අයිබෝවන් Eclipse Entertainment නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. Eclipse Entertainment තුලින් අද අරගෙන ආවේ කම්පියුටර් පාවිච්චි කරන ඔයගොල්ලන්ට ඉතාමත් වටිනා වීඩියෝ එකක්. ඔයගොල්ලන්ගේ hard disk එක එහෙම නැත්නම් SSD එක දැන් තියෙන තත්ත්වය කොහොමද කියලා බලා ගන්න, නිවැරදිව බලා ගන්න පුළුවන් software එකක් ගැන තමයි අද අපි අරගෙන ආවේ. මෙන්න මේ software එකෙන් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ hard disk එක එහෙම නැත්නම් SSD එක ආරක්ෂාකාරීව මනාව පවත්වාගෙන යන්න පුළුවන් වෙනවා. සමහරක් අවස්ථාවල hard disk එක වැඩ කරන්නේ නැති වෙනකම්ම අපිට දැනගන්න විදියක් නැහැ. අන්න ඒ අවස්ථාවන් වලට මෙන්න මේක ගොඩක් වැදගත් වෙනවා. ඔයගොල්ලන්ට hard disk එකේ එහෙම නැත්නම් SSD එකේ තියෙන health එක, temperature එක, ඒ වගේම performance මේගොල්ලන්ගේ software එක මගින් බලා ගන්න පුළුවන්. හරි, වැඩි කතා නැතුව එහෙනම් අපි යමු බලන්න මේක install කරන හැටි ඉඳන් කොහොමද මේ software එක තියෙන්නේ කියලා, මොනවද මේක ඇතුලේ තියෙන්නේ කියන දේ බලන්න. මෙතනදී අපි අරන් තියෙන්නේ pre-activated version එකක්. අපි මුලින්ම instructions බලමු. instruction වල කියලා තියෙන්නේ setup එක run කරන්න කියලා. මෙන්න මේ විදිහට අපි setup එක run කරන්න ඕනේ. මුලින්ම ඔයගොල්ලන්ගේ භාෂාව තෝරලා okay කරන්න. ඊට පස්සේ setup එක continue කරන්න next click කරන්න. ඊට පස්සේ මේගොල්ලෝ license agreement එකට agree වෙන්න අපි accept කරනවා. accept කරලා next click කරනවා. ඊට පස්සේ මෙතන install වෙන්න ඕනේ path එක දීලා අපි next කරන්න ඕනේ. මේක install වෙන්න අඩුම තරමින් megabyte 28.4ක disk space එකක් අවශ්‍ය වෙනවා කියලා මේගොල්ලෝ කියලා තියෙනවා. මෙතනින් දෙන්න ඕනේ shortcut එක හැදෙන path එක. දීලා next කරමු. ඊට පස්සේ මෙතන තියෙන ඔයගොල්ලන්ට desktop icon එකක් ඕනේද එහෙම නැත්නම් quick launch icon එකක් ඕනේද කියලා. ඔයගොල්ලෝ අවශ්‍ය කරන එක තෝරලා එහෙම නැත්නම් දෙකම තෝරලා next කරන්න. ඊට පස්සේ කියනවා setup එක ready install කරන්න කියලා. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් install වෙනවා. හරි, install වෙලා ඉවරයි. අපි දැන් බලමු මේක finish කරලා software එක open කරලා මොනවද මේකේ තියෙන features කියලා. මෙන්න මේ වගේ window එකක් තමයි ඔයගොල්ලන්ට හම්බ වෙන්නේ. ඔයගොල්ලන්ගේ තියෙන hard disk ටික පිළිවෙලින් මෙන්න මෙතන පෙන්නනවා. මේ තියෙන මගේ internal SSD එක. මෙන්න මෙතන තියෙනවා මගේ external hard disk එක. මෙන්න මෙතනින් ඕගොල්ලන්ට hard disk එකේ performance වගේම health එකත් බලා ගන්න පුළුවන්. ඒ වගේම power on time එක, estimated lifetime එක, ඒ වගේම total start stop count එකත් මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි ඊළඟ ටැබ් එකට ගියාම අපිට බලා ගන්න පුළුවන් hard disk එකේ temperature එක. minimum වගේම average, maximum සියලුම temperature මෙතන ඔයගොල්ලන්ට පෙන්නනවා. ඊට පස්සේ තියෙන්නේ SMART details. අපිට ඊළඟ ටැබ් එකට ගියාම hard disk එකේ information බලා ගන්න පුළුවන්. මෙතන hard disk එකේ සියලුම information තියෙනවා. model එක, ඒ වගේම hard disk එකේ serial number එක, firmware revision එක, disk controller එක, disk location, total size, power state සියලුම දේ ඔයගොල්ලන්ට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට පල්ලෙහාට යද්දි තවත් details ගොඩාක් තියෙනවා. මෙතනින් ඔයගොල්ලන්ට hard disk එකේ සියලුම තොරතුරු ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන්නේ log එක. ඊට පස්සේ තියෙනවා disk performance. මෙතන පුළුවන් ඔයගොල්ලන්ට read write rating වගේ දේවල් ගොඩක් බලා ගන්න. මෙතන පල්ලෙහාන් ඔයගොල්ලන්ට chart එකක් විදිහටත් ඒක බලා ගන්න හැකියාව තියෙනවා.
ඊට පස්සේ තියෙන්නේ alerts. මෙතන alert එකක් විදිහට එන්නේ ඔයගොල්ලන්ගේ hard disk එකක මොකක් හරි error එකක් තියෙනවා නම් ඔයගොල්ලන්ට ඉක්මනින් දැනගන්න මෙතනින් පෙන්නනවා. ඒ වගේම ඔයගොල්ලන්ගේ තියෙන data පරිස්සම් කරගන්නත් මේක ගොඩක් උදව් වෙනවා. ඔයගොල්ලන්ගේ machine එකේ තියෙන hard disk එකේ තත්ත්වයත් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ use කරපු hard disk එකක් මිලදී ගන්නවා නම් මෙන්න මේ software එකට දාලා ඔයගොල්ලන්ට සැක නැතුව sure කරලා එක මිලදී ගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ hard disk එකේ performance එකයි health එකයි පල්ලෙහායින් comment එකක් දාගෙන යන්න. හරි එහෙනම් මෙන්න මේ ටික තමයි අද වීඩියෝ එකේ කියන්න තියෙන්නේ. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ගැන කියන්න තියෙන දේ මොනවද? පල්ලෙහා comment section එක තියෙනවා. අන්න එකෙන් දාගෙන යන්න. එහෙම නැත්නම් තවත් ඔයගොල්ලන්ට දැනගන්න මොන හරි දෙයක් තියෙනවද? ඒකත් අපේ comment section එකෙන් දාගෙන යන්න. තවමත් channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඉතින් අපි තවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනින් එන්නම්. සුබ දවසක්.